Hello. So how are you? ඉතින් අදත් ඔයාලා ඉගෙන ගන්න යන්නේ ගොඩක්ම ප්‍රායෝගික කොටසක්. අපි සමහර වෙලාවට කියනවා මේ පිරිමි ඔහොම තමයි. ගෑනු ඔහොම තමයි. කොල්ලෝ ඔහොම තමයි. කෙල්ලෝ ඔහොම තමයි. ඉතින් ඕක කියන්න බහුතරයක් අය හුරු වෙලා ඉන්නවා මේ like that කියන වචන දෙක දාලා. ඇත්තනම අපි එතෙන්ට භාවිතා කරන්නේ like that නෙමෙයි. එහෙනම් අපි බලමු කොහොමද මේ නිවැරදිව ගෑනු ඔහොම තමයි, පිරිමි ඔහොම තමයි, කොල්ලෝ ඔහොම තමයි, කෙල්ලෝ ඔහොම තමයි, දේශපාලනඥයෝ ඔහොම තමයි, පොලිසිය ඔහොම තමයි, මැනේජර් ඔහොම තමයි, තාත්තා ඔහොම තමයි, අම්මා ඔහොම තමයි, මගේ හස්බන්ඩ් ඔහොම තමයි. ඔය විදිහට අපි අදහස් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා බලමු. හරිම සරල කොටසක් මේක. මේකට අපි භාවිතා කරනවා මේ such කියන වචනේ. SUCH such. දැන් අපිට කියන්න ඕනේ නම් ගෑනු ඔහොම තමයි. ගෑනු women. එහෙම නැත්නම් කාන්තාවෝ women. women එකත් එක්ක අපි භාවිතා කරනවා ආ කියන වචනේ. women are. ඔහොම තමයි such. වචන තුනයි තියෙන්නේ. women are such. ඉතින් හරි ලේසි නේනම් පිරිමි ඔහොම තමයි කියලා හදන විදිය. පිරිමි men. men කියන්නේත් ගොඩක්. women කියන්නේත් ගොඩක්. ඒකයි අර ආ කියන වචනේ මම එකතු කරේ. එහෙනම් පිරිමි ඔහොම තමයි. men are such. සමහර වෙලාවට කියනවා ඔය ගෙදර එහෙම ඔය එක එක පොඩි අනවශ්‍ය සම්බන්ධකම් එහෙම ඇති වුනහම කොල්ලෝ ඔහොම තමයි ගණන් ගන්න එපා. කොල්ලෝ ඔහොම තමයි. කොල්ලෝ boys. boys ගොඩක් ගැන කතා කරන නිසා boys are. ඔහොම තමයි such. boys are such. වචන තුනයි. ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා බහ කරන්න පුහුණු වීම කරන්න ඔයාලට පුළුවන් මගේ අලුතෙන්ම පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පන්තියට සහභාගී වෙන්න. මේක Zoom වලින් පවත්වන ඉංග්‍රීසි පන්තියක්. මේ පන්තිය පටන් ගන්නවා මැයි මාසයේ 10 වෙනිදා. මැයි මාසයේ 10 වෙනිදා බදාදා දවසක් රෑ 7:00ට පටන් ගන්නවා. මේක සතියේ දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රාත්‍රී 7:30 සිට 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් මේ පාඨමාලාවේදී මගේ දේශනයක් අහගෙන ඉන්න නෙමෙයි ඔයාලට තියෙන්නේ. මම පැහැදිලිව උගන්වන හැම කොටසක්ම ප්‍රායෝගිකව භාවිතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. මාත් එක්ක වගේම මේ පාඨමාලාවට සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් මේක ප්‍රායෝගිකව පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් මේ පාඨමාලාවට සම්බන්ධ වෙන කිසිම වයස් භේදයක් නැහැ. ඕනම වයසක කෙනෙකුට අවුරුදු 10 ඉඳලා 70 80 90 වෙනකම් ඕනම කෙනෙකුට ඕනම ශාස්ත්‍රයක වැඩ කරන කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද භාෂාවක් කතා කරන්න වයස් ભેදයක් නැහැ. ඒ කියන්නේ පොඩි අර කිරිබොන දරුවන්ට ඉතින් කතා කරන්න කොහොමත් බැහැනේ නේද? සාමාන්‍යයෙන් කතා බහ කරන්න පුළුවන් වයසේ ඕනම කෙනෙකුට භාෂාවක් කතා කරන්න පුහුණු වීම කරා නම් කතා කරන්න පුළුවන්. ඉතින් මේකත් ඒ විදිහේ පාඨමාලාවක්. මේක මාස 2ක කෝස් එකක්. මම කලින් කිව්වා වගේ සතියේ දවස් 3ක් තියෙනවා. සම්පූර්ණ පාඨමාලාවටම මාස 2 සඳහාම ආයක දීම රුපියල් 4500ක් විතරයි. ඉතින් මේ කාලේ හැටියට ඒක ඉතාමත් අඩු මුදලක්. රුපියල් 4500කට සතියේ දවස් 3ක් එක දිගටම මාස 2ක් වාට පුහුණු වීම කරන්න පුළුවන්. ඒකෙදී විවිධ මාතෘකා යටතේ කතා කරන්න, විවිධ ඩයලොග්ස් වලදී විවිධ දෙබස් කතා කරන්න, ඒත් එක්කම phrases මම මේ YouTube එකේ වැඩිපුර උගන්වන phrases පිළිබඳව හොඳ ප්‍රායෝගික පුහුණුවක් ලබා ගන්න ඔයාලට පුළුවන්. ඉතින් ඒ සඳහා ඔයාලට යම්කිසි උනන්දුවක් තියෙනවා නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට WhatsApp message එකක් එවන්න. මම පාඨමාලාව පිළිබඳව සියලුම විස්තර ඔයාලට එතකොට ලබා දෙනවා. කෙල්ලෝ හොම තමයි. Girls are such. Girls are such. දේශපාලනඥයෝ ඔහොම තමයි. හොරකම් කරනවා, බොරු කියනවා. ඉතින් අපි කියනවා ඉතින් දේශපාලනඥයෝ ඔහොම තමයි යන්නේ. මොනා කරන්නද? Politicians are such. What to do? මොනා කරන්නද? Politicians are such.
පොලිසිය ඔහොම තමයි. පොලිසිය කිව්වම ওই පොලිස් කියන වචනේ ඇතුලේ තියෙන්නේ මේ පොලිස් නිලධාරීන් සමූහයක් නියෝජනය කරන අදහසක් තියෙන්නේ. එතකොට police is නෙමෙයි. police are such. police are such. චීනේ ඔහොම තමයි. ණය දෙනවා ලංකාවෙන් කොටසක් ගන්නවා. ඔය වගේ ඉතින් අපි කියන චීනේ ඔහොම තමයි. ලංකාවට විතරක් නෙමෙයි ගොඩක් රටවල් වලට ওই සිද්ධිය වෙලා තිනා. චීනේ ඔහොම තමයි. China is such. China is such. ඇමතිතුමා ඔහොම තමයි. ඉතින් තුමා නම් කියන්න ඕනේ ඇමතිය ඔහොම තමයි. ඇමතිය ඔහොම තමයි. ඔය හොරකම් කරනවා පේන්නේ නැද්ද? ඉස්සර පුට් සයිකලෙන් ඉන්නේ ගමේ ගියේ. දැන් ඉතින් මහ ලොකු ඔය පඩියක් අරගෙන අර මේ හොරකම් කරලා. ඉතින් ඔහොම තමයි. ඇමතිය ඔහොම තමයි ඉතින්. The minister is such. The minister is. එතකොට is. අර China is මොකද එකක්නේ. The minister is such. අසල්වැසියෝ ඔහොම තමයි. අහල පහල අය ඔහොම තමයි ඉතින්. අසල්වැසියන්ගෙන් පොඩි පොඩි කරදර තියෙනවා. ඔය ඕපදූප හොයනවා. ඒක gossips. gossips ඒ වගේ දේවල් ඔයගේ හොයලා ඉතින් ඔය ප්‍රචාරය කරනවා. එතකොට කියන්න පුළුවන් ඉතින් අසල්වැසියෝ ඔහොම තමයි. Neighbors are such. Neighbors are such. නිලියෝ ඔහොම තමයි. නිලියෝ actresses are such. නළුවෝ ඔහොම තමයි ඉතින්. actors are such. එහෙනම් මේ such කියන කොටස අවසානයේට අරගෙන ඒ මුලින් තව වචන දෙකක් දාලා කොහොමද මේ කොටස අපි කතා කරේ කියලා ඔයාලට පැහැදිලි ඇති. හොඳට මතක තියාගන්න මෙතෙන්ට මේ like that භාවිතා කරන්නේ නැත. ඒක භාවිතා කරන වෙන ස්වරූපයක් තියෙනවා. ඒක මම වෙන වීඩියෝ එකකදී ඔයාලට පැහැදිලි කරන්නම්. ඒත් මෙතනදී like that භාවිතා කරන්නේ නැහැ. ඒ වෙනුවට අපි such කියන තනි වචනේ භාවිතා කරන්නේ. මම ආයතරයක් මේ examples කීපේ ඔයාලට මතක් කරගෙන අපි වීඩියෝ එකේ අවසානයට යමු. ගෑනු ඔහොම තමයි. Women are such. Women are such. පිරිමි ඔහොම තමයි. Men are such. කොල්ලෝ ඔහොම තමයි. Boys are such. කෙල්ලෝ ඔහොම තමයි. Girls are such. දේශපාලනඥයෝ ඔහොම තමයි. Politicians are such. චීනේ ඔහොම තමයි. China is such. ඇමති ඔහොම තමයි. The minister is such. පොලිසිය ඔහොම තමයි. Police are such. අසල්වැසියෝ ඔහොම තමයි. Neighbors are such. එනම් පැහැදිලි ඇති කොහොමද මේ ඔහොම තමයි. ඒ කියන්නේ මේ such කියන වචනේ භාවිතා කරලා අපි හරි සරලම විදිහට අපේ අදහස් ප්‍රකාශ කරන්න කියලා. right. අපි තවත් මේ වගේ practically ඔයාට එදිනදා life එකේ ලේසියෙන්ම භාවිතා කරන්න පුළුවන් කොටසක් එක්ක හම්බෙමු. right. So goodbye.